හායි HMN Prasa YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම. මම අද ඔයාලත් එක්ක කතා කරන්නේ ඔන්ලයින් බිස්නස්, ඔන්ලයින් ජොබ් නෙවෙයි. ඔයාලට කිසිම දෙයක් කරන්න නැහැ. මේකට ඇප්ලයි කරන්න අනිවාර්යයෙන්ම ඔයාලගේ CV එක දාන්න. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම වයස අදාළ නැහැ. ඕනම වයසක කෙනෙක්ට වුණත් වයස් සීමාවක වුණත් ඔයාලට CV එක දාන්න ඔයාලව අනිවාර්යයෙන්ම සිලෙක්ට් කරගන්නවා. මේ කියන සුදුසුකම් තිබ්බොත් විතරයි ඔයාලා සිලෙක්ට් කරගන්නේ. කිහිප දෙනයි තෝරගන්නේ. ඒ කිහිප දෙනා අතරට මගේ චැනල් එකේ ඉන්න යාළුවෝ අඩුම තරමේ 5 දෙනෙක්වත් ජොයින් වෙන්න ඕන අනිවාර්යයෙන්ම මේ ජොබ් එකට. ඒ කිව්වේ CV එවන්න. ඒ CV එකෙන් සිලෙක්ට් කරගන්න ඔයාලා ඉන්ටර්විව් එකට. ඒ ඉන්ටර්විව් එකක් තියෙන්නේ ඔන්ලයින්. මේ ජොබ් එක කරන්න තියෙන්නේ ඔන්ලයින්. කොහෙවත් යන්න ඕනේ නැහැ ඔයාලා. ගෙදර ඉඳන් පහසුවෙන්ම ඔයාලට පහසු ආකාරයට කරන්න පුළුවන්. මේ ජොබ් එක තමයි ඔයාලට ප්‍රසන්ටේෂන් හදන්න පුළුවන් නම්, CV හදන්න පුළුවන් නම්, Excel sheet එකක් හදන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. ඔයාලට දැනුම කිව්වොත්, කොලිෆිකේෂන් කිව්වොත් IT දැනුම තියෙ නම් ඔයාලට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. ඔයාලා වොරි වෙන්න එපා IT දැනුම මට නැහැ කියලා. ඔයාලට Excel sheet එකක් හදාගන්න පුළුවන් නම්, PowerPoint presentation ඒ පැත්තත් පුළුවන් නම් ඔයාලට පුළුවන් මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. O level, A level, IT කරලා තියෙ නම්, ඩිප්ලෝමාවක් කරලා තියෙ නම්, ඒ පැත්තෙන් මොනවම හරි වෘත්තීය සුදුසුකමක් තියෙ නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ජොබ් එකට ඇප්ලයි කරන්න. මගේ නම්බර් එකට WhatsApp ඔයාලගේ CV එක එවලා තියන්න. ඔයාලා ළඟ දැන් ඔයාලගේ CV එක තියෙ නම් දැන්ම දාන්න. මොකද හෙට හවස වෙනකොට ඔයාලට අනිවාර්යයෙන්ම රිප්ලයි එකක් එනවා. හැකි ඉක්මනින් ඔයාලගේ CV දාන්න. මොකද ගොඩාක් අය ජොබ් හෙව්වා. ආර්ථික ප්‍රශ්න හැමෝටම තියෙනවා. ඉතින් ඔයාලට ගොඩාක් වැදගත් වේවි මේ ජොබ් එක. ඔයාලට මේ ජොබ් එකෙන් 80,000ක් විතර හොයන්න පුළුවන්. ඒ කිව්වේ ඔයාලා කරන ප්‍රොජෙක්ට් එක අනුව වෙනස් වෙනවා මේ සැලරි එක. ඔයාලට ඒ සැලරි එක හදාගන්න පුළුවන් සතියෙන් සතියට හදාගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලගේ මාසෙන් මාසෙට හදාගන්නත් පුළුවන් කැමති විදියක්. ඔයාලට ඒ දේවල් කතා කරගන්න පුළුවන් Zoom meeting එකේදී. Zoom meeting එකේදී තමයි ඉන්ටර්විව් එක තියෙන්නේ. CV එකෙන් ඔයාලව සිලෙක්ට් වුණාට පස්සේ ගෲප් එකකට ජොයින් කරනවා. ඒ ගෲප් එකට සියලුම විස්තර දානවා. ඊට පස්සේ Zoom meeting එක. Zoom meeting එකෙන් පස්සේ තවත් ගෲප් එකකට ජොයින් කරනවා. ඒ දවසේම ඔයාලට වැඩ පටන් ගන්න පුළුවන්. ඔයාලගේ කොලිෆිකේෂන් අනුව ඔයාලට වැඩ දේවි. ඒ වැඩ කරලා හරියට කරන්න. ඒ දේවල් ඒ විදියටම කරන්න. එයාලා ඉල්ලලා තියෙන ඒ කිව්වේ ඒ කාල සීමාවේ ඒ කිව්වේ දැන් අපි හිතමුකෝ අද හවස 3ට ඔයාලට උදේ දීපු ප්‍රොජෙක්ට් එකක් එයාලා ඉල්ලනවා. අන්න ඒ ටයිම් එකට අනිවාර්යයෙන්ම අප්ලෝඩ් කරන්න. ඒ සියලුම ඩීටේල්ස් Zoom meeting එකේදී දෙනවා. ඔයාලව සිලෙක්ට් කරගත්තට පස්සේ ගෲප් එකට සියලුම විස්තර දානවා. ඔයාලව කන්ටැක්ට් කරගන්නේ කොහොමද? එයාලා මීටින් තියන්නේ Zoom. මොකද ඔයාලට කොහෙවත් යන්න ඕනේ නැහැ. ඇඳුම් වලට කෑමට මොකටවත් වියදම් වෙන්නේ නැහැ. ඔයාලට පහසුවෙන්ම කැම්පස් එකේ ඉන්නවා නම් වෙනත් ජොබ් එකක් කරනවා නම් ගෙදර ඉන්න කාන්තාවක් නම් ඔයාලට මේ ජොබ් එක පහසුවෙන්ම කරන්න පුළුවන් ගැහැණු පිරිමි දෙපාර්ශ්වයටම වයස ප්‍රශ්නයක් නැහැ. ඒක තමයි මේකේ වාසිය. ඔයාලට හොඳ සැලරි එකක් ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක වැදගත් වෙයි කියලා ඔයාලට. ගොඩාක් අය ජොබ් හෙව්වා. මොකද online business, online job account හදන්න ගොඩාක් අමාරුයි ගොඩාක් අයන්ට. ගොඩාක් කාලයක් යනවා. ඊට පස්සේ හරියට හදාගන්න ඕන ඒ දේවල්, හරියට ඒ දේවල් කරන්න ඕන. ඒක නිසා ඔයාලට මේ ජොබ් එක අනිවාර්යයෙන්ම වැදගත් වේවි. ඉතින් යාළුවනේ අදම CV එක එවලා තියන්න. ඔයාලට CV එකක් නැත්නම් හෙට හදලා හරි මට CV එක එවන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ මම මැසේජ් එකක් දාන්නම් Zoom meeting එකට ජොයින් වෙන්නේ කියලා. ගෲප් එකටත් ඔයාලව ඇඩ් කරන්නම්.. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා. හැමෝටම වැදගත් වේවි. ඉතින් මම අදට ගිහින් එන්නම්. ආයෙත් ලබන ඉරිදා මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ගොඩාක්ම වැදගත් වේවි මගේ චැනල් එකේ ඉන්න යාළුවන්ට. ගොඩාක් වීඩියෝ එනවා ඉස්සරහට, ජොබ් එනවා. හැමෝටම ඒ කිව්වේ මාත් එක්ක එකතු වෙලා ඉන්න අයන්ට උපාර ආර්ථික ප්‍රශ්න නැති වේවි. ඉතින් යාළුවනේ බායි, මම අදට ගිහින් එන්නම්. පරිස්සමින් ඉන්න.